Right, good morning guys. ඉතින් ලංකාවේ ප්‍රථම සහායකම Elliott wave trading කණ්ඩායමේ analyze එකේ update එක අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් analyze එක අපි දැනටමත් දීලා තියෙනවා wave count එක. ඉතින් මේක ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් group වල share වෙනවා. ඉතින් group වලින් share වෙන එක දැකලා අපිත් එක්ක එකතු වෙච්ච කට්ටිය ගොඩාක් ඉන්න අපේ public group එකට. right. ඉතින් ඒ වගේම අපේ channel එක subscribe කරපු කට්ටියත් ඉන්නවා. right. ඉතින් අපි මේක පස්වෙනි මාසේ 23 පබ්ලිෂ් කරපු ඇනලයිස් එකක් ඔයගලන්ට පේනවා දිනේ තියෙන මැයි 23 කියලා. right. ඉතින් මේකේ හැටියට අපි කිව්වේ කොහොමත් ඉතින් 32k වලට යන්න තියෙනවා කියලා. ඉතින් අතර මැද්දේ අපි ගොඩාක් සිනාරියෝස් දුන්නා possible play out වෙන්න පුළුවන් සිනාරියෝ. නමුත් ඉතින් overall සිනාරියෝ එක ඉතින් මේක තමයි 23 වෙනිදා අපි දාපු සිනාරියෝ. right. ඉතින් ඒක තාමත් play out වෙනවා. දැන් 23 වෙනිදා අපි දැම්මේ මොකද්ද මේන් මේ fourth wave එක අඩුම ගානේ 32k වලට රීච් කරයි කියලා නේද? ඉතින් දැන් ඔයගොල්ලන් පේනවා 32k වලට රීච් කරලා ඇවිල්ලා තියෙනවා. නමුත් මේක ඉවරද? නෑ, ඇත්තටම මේක ඉවර නෑ මට පේන විදිහට. මෙන්න මේ ABC formation එක. right. ABC formation එකේ අපි ඉවර A leg එක විතරයි. right. ඉතින් A leg එක තමයි අපිට 32k වලට ඉස්සුවේ. ඉතින් අපි බලමු B leg එක අපිට possible B wave එක අපිට ඇවිල්ලා තියෙනවා සහ C leg එක අපිට කොච්චර ඉස්සෙන්න පුළුවන්ද කොයි හරියල් වලින් රිජෙක්ට් වෙයිද නැද්ද කියලා. right. ඉතින් මෙන්න මේ මතක තියාගන්න ඕනේ WXY X Z wave එක තමයි මේ යන්නේ. Z wave එක අනිවාර්යයෙන්ම wave 3කින් යන්නේ. මොකද corrective wave එකක් හින්දා. ඉතින් අපි බලමු කොයි හරියල් වල ඉවර වෙයිද කියලා. right. ඉතින් මේක සිනාරියෝ එකක් විතරයි. මේක ඔයගොල්ලෝ දන්නා ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් නෙමෙයි. YouTube එකේ තියෙන කිසිම වීඩියෝ එකක් ට්‍රේඩින් හා සම්බන්ධ වීඩියෝ එකක් ඔයගොල්ලෝ ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් විදිහට ගන්න එපා. ඉතින් ඒ වුණාට ඒ වීඩියෝස් වලින් ගන්න පුළුවන් දේවල් උපරිම ගන්න. right. ඉතින් කිසිම දැනට කිසිම චේන්ජ් එකක් නැහැ සිනාරියෝ එකේ. A B C එහෙම නැත්නම් expanded flat scenario එක හරිම ලේසි. මෙන්න මේ A පටන් ගත්තු තැන. right. එහෙම නැත්නම් මෙන්න මෙතන 0 point එක අපි මොනෝ 0 කියලා කියනවා. මොනෝ point එක පාස් කරගෙන B wave එක ගියාම වෙන්න පුළුවන් දේ තමයි මෙන්න මේ A wave එක ඉවර වෙච්ච තැන පාස් කරගෙන C wave එක එන එක. right. ඉතින් මේ වගේ සිනාරියෝ එකක් තමයි play out වෙන්නේ. right. ඉතින් මේ ඇඳලා තියෙන්නේ example එක මේ තියෙන්නේ දැන් යන විදිය. right. ඉතින් ඔයගොල්ලෝ දන්නද මේ වගේ සිනාරියෝ එකක් play out වුණොත් right මෙතන නෙමේ අපේ තියෙන peak අපේ තියෙන depth එක මේක නෙමෙයි. right. bottom එක මේක නෙමෙයි. එහෙනම් ඔයගොල්ලෝ දන්නා C එක අනිවාර්යයෙන්ම යන්න ඕනේ. ඒක පාස් කරන්න කියලා. දැන් තියෙන්නේ equal loss මට්ටමේ. දැන් කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් නෑ C එක පාස් වෙලා කියලා. නමුත් ඉතින් wave count එක දිහා බලපුවම තවම මේකේ major wave count එකේ 4 සහ 5 කියන wave ටික ඉවර වෙන්න ඕනේ. තාම අපිට third එකවත් ඉවර නෑ හරියට. right. ඉතින් ඒක තමයි අපේ point එක. ඉතින් කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් ගිහිල්ලා තියෙනවා නෑ අපි තර්ක කරන්නේ මේක තාම bottom එකට ඇවිල්ලා නෑ. ඉතින් bottom එක 23 22 20 ඒ වගේ 23 ඉඳලා 20 අතර වෙන්න පුළුවන් bottom එක. right. real bottom එක ඒ හරිය වෙන්න පුළුවන්. right. ඉතින් මේක මම wave count මකාගෙන ආපහු channel එකේ තියෙන count එක දිහාට යොමු කරොත් මෙන්න මේ පොඩි fourth එක තමයි දැන් යන්නේ. right. ඉතින් fourth එක third එකේ ඉඳලා fourth එකට යන්න ඕගොල්ලෝ දන්නවා නේද? wave 3ක් යන්න ඕනේ. ඉතින් සංකීර්ණ correction එකක් play out වුණා. නමුත් wave 3ක් right. wave 3ක් අපි correction එක කොච්චර ලොකු වුණත් අපි ගන්න wave 3ක් කියලා. right. ඉතින් දැන් ආපස්සට බැලුවොත් අපි ඔයගොල්ලෝ දන්නා WXY XE කියන කියන correction එකේ ඉතින් Z wave එක තමයි යන්නේ. right. ඉතින් මම මේ scenario එක දැන්ට පොඩ්ඩක් hide කරගෙන අපි බලමු fourth wave එකේ scenario එක. right. fourth wave එකේ scenario එක මම පොඩි time frame එකකට ගියාම මම පෙන්නන්නම් මොන වගේද කියලා. right. ඉතින්
මෙන්න මේක තමයි ෆෝර්ත් වේව් එකේ සිනාරියෝ එක රයිට්. ඔයගොල්ලන්ට පේනවා ලොකු ඕවර්ලැප් කොටසකින් පස්සේ අපිට වේව් එකක් කැඩිලා උඩට ගිහිල්ලා දිනා වේව් පහක්. ඊට පස්සේ වේව් පහක් හෝ තුනක් රීටෙස් වෙලා දෙනවා. දැනට මේක වේව් පහක් හෝ තුනක් වෙන්න පුළුවන්. මේ හෝල් සිනාරියෝ එක මේ යන වේව් එක සමහර විට මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මෙන්න මේ පල්ලහැට යන වේව් එකක ලෝව හයි එකක් වෙන්න පුළුවන් රයිට්. ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. නමුත් ඉතින් වේව් කවුන්ට් එක හැටියට අපි A B C වේව් එක එහෙම නැත්නම් Z එකේ අන්තිම වේව් එක අපි තාම ඉවර කරේ නෑ. ඒකයි තර්කේ තියෙන්නේ මගේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා Z වේව් එකේ යන්න ඕනි ABC කියලා. මේ තියෙන්නේ අපිට පේන විදිහට මේ සම්පූර්ණ වේව් එක A වේව් එක සහ මේ B වේව් එක. දැන් මේ යන්නේ C වේව් එක right. ඊට පස්සේ තමයි drop එක එන්නේ right. ඊට පස්සේ මේක කොතෙක් දුරට යන්න පුළුවන්ද? දැන් B වේව් එක අපිට පේන විදිහට ඉවර වෙලා දෙනවා. එතකොට B වේව් එක ඉවර නම් අපිට ලේසි හොයාගන්න මේක අපි කරන්න ඕනි. මම මේක මකලා ආයෙ දාලා පෙන්නන්නම්. fib extension right. fib extension කියන tool එක අරගෙන right. sorry trend based fib extension tool එක අරගෙන මෙන්න මෙතන A wave එකේ පටන් ගන්න තැන එහෙම නැත්නම් A wave එකේ wave 1 එක ක්ලික් කරලා ඔන්න ඔහම A wave එකේ උඩටම ගෙනලා ආයෙ ක්ලික් කරලා ඊට පස්සේ B wave එකට අපි පහල් කරනවා right. එතකොට 1 to 1 ratio එකක් අපිට දෙනවනම් ගොඩාක් වෙලාට මෙන්න මේ C wave එක ඉවර වෙන්න පුළුවන් මෙන්න මේ 1 to 1 ratio එක හරිය right. එතකොට අපි මෙතන ඉවර වෙන්න පුළුවන් කියලා හිතන්න තව සාධකයක් තමයි අපි කලින් කතා කරා මෙන්න මේක local resistance එක right. local resistance එක මේ බලන්න ඕගොල්ලෝ මෙහෙම පහළට ඇද්දොත් right. පහළට ඇද්දොත් තියෙනවා reaction සෑහෙන ගොඩක් right. මම මේ local resistance එක ආරන් තියෙන්නේ මෙන්න මේ wick දෙක සලකලා විතරයි. නමුත් ඕගොල්ලන් පේනවා පස්සට ඇද්දොත් එහෙම තියෙන reaction ගොඩ right. ඉතින් local resistance එකේ ඇතුලේ අපිට ඉවර වෙනවා 1 to 1 ratio එක right. 1 to 1 ratio එක local resistance එක ඇතුලේ ඉවර වෙනවා සහ සම්පූර්ණ overall wave count එකෙන් right. overall wave count එක මම මෙහෙම පොඩ්ඩක් hide කරගෙන overall wave count එක දාලා පෙන්නන්නම් ආයේ මෙන්න මේ overall wave count එකේ ඔයගලන්ට පේනවා මෙන්න මෙතන 1 2 3 4 5 කියලා wave මම ගණන් දාලා දෙනවා. එතකොට fourth wave එක ඉවර වෙන්න පුළුවන් ඒ කියන්නේ මේක හරියම 5 wave sequence එකක් නම් අනිවාර්යයෙන්ම fib level අපිට respect කරනවා right. fib level වැඩ කරනවා. එතකොට fourth wave එක ඉවර වෙන්න පුළුවන් fib level තමයි මෙන්න මේ 2 එකේ ඉඳලා අපි ඔන්න ඔහම third එකට දාපුවම මෙන්න මේ 0.5 වෙනකන් අපිට fifth එකක් යන්න පුළුවන්. sorry fourth එකක් යන්න පුළුවන්. නමුත් wave 1 එකට overlap වෙන්න බෑ right. ඉතින් මෙතනදී තියෙන ගැටලුව තමයි අපිට 0.5 වෙනකන් යන එකක් නෑ. මොකද local resistance එක මෙතන සහ සමාන local resistance එක මෙතන සහ 382 සීමාව තියෙනවා අපේ. ඒ වගේම 1 to 1 ratio එක මෙන්න මේ හරියදී set වෙනවා right. ඉතින් එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් fourth resistance එක right. ඉතින් fourth local resistance එක 1 to 1 ratio එක ඒ වගේම 382 level එක right. ඉතින් එතකොට එතන heavy resistance right. heavy resistance. ඉතින් මේක කඩලා මෙතන 0.5 වලට යනවා කියන එක ටිකක් අමාරු වැඩක්. නමුත් wick එකක් ගිහිල්ලා එන්න පුළුවන් fake out එකක් වෙලා right. ඉතින් මට නම් හිතෙන ගොඩක් වෙලාට මෙන්න මේ 382 සීමාව යන මෙතන 34 වගේ අපි නැවතිලා එයි කියලා right. ඊට පස්සේ ආයි wave count එක අපි wave count එක දිහා බැලුවොත් ඔයගලන් පේනවා fourth wave එක ගිහලා තව wave එකක් පල්ලහැට එනවා fifth wave එක. මෙන්න මේ එහෙම නැත්නම් මම මෙතන wave දාලා පෙන්නනොත් මෙන්න මේ වගේ scenario එකක් right. ඔන්නම fourth wave එක වැදිලා fifth wave එක එනවා. එතකොට තමයි අපිට සම්පූර්ණ problematic wave එක ඉවර වෙන්නේ. එහෙම නැත්නම් third wave එක right. third wave එක ඉවර වෙන්නේ මොකද ඕනම sequence එකක third wave එක දිගයි right. මේකේ මොකද්ද අපේ diagonal wave එකක් ඉඳ first wave එක දිගයි අනිත් ඒවාට වඩා. නමුත් third wave එක second fourth fifth වලට වඩා දිග් වෙන්නම ඕනේ අනිවාර්යෙන් right. ඉතින් මේක
three wave formation එකක් ඇවිල්ලා තින්නේ third wave එකේ ඉවර වෙනවා right ඉතින් third wave එකේ A B C wave එකේ wave පහ තමයි මේ ඉවර වෙන්නේ එතකොට third එක ඉවර වෙනවා ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ කොහෙටද මම wave count එක නවත්තලා දැන් මේක ඕගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ මේ wave count එක හැටියට මේක නෙමෙයි bull market එක right මෙන්න මේ යන candle එහෙම නැත්නම් මෙතන නෙමෙයි dip එක අපේ right හරිම වචනේ dip එක මෙතන නෙමෙයි dip එක දැන් මේ wave count එකේ අනුව අනිවාර්යෙන්ම තව එක wave එකක් පල්ලෙහාට තියෙනවා right තව එක wave එකක් පල්ලෙහාට තියෙනවා ඒක බලාපොරොත්තු වෙන්න අනිවාර්යෙන් right ඉතින් මගේ analysis එක වැරදි වෙන්න හෝ හරි වෙන්න පුළුවන් ඒ වුණාට මම නම් එක බලාපොරොත්තු වෙනවා අනිවාර්යෙන් ඒක අපි ලොකු පොසිෂන් වලට තාම ගිහිල්ලා නැත්තේ right ඉතින් මේ wave එක ආවට පස්සේ right මේ wave එක ආවට පස්සේ ඊට පස්සේ අපිට මෙන්න මේ sequence එකේ 1 2 3 wave ඉවරයි ඊට පස්සේ fourth wave එක right fourth wave එක ඉතින් ඔයගොල්ලෝ දන්නා මෙතනත් අපිට තිබුණේ fourth wave එක fourth wave එක අපි කොච්චර struggle කරාද නේද ඉතින් struggle කරපු හින්දා fourth wave correction එක තාම මොන වගේ හැඩයක් ගනිද කියලා කියන්න අමාරුයි නමුත් fourth wave එක සාමාන්‍ය normal zigzag එකකින් යනවා නම් right again zigzag මෙන්න මේ වගේ ABC කියලා ඔන්නෝම නිකන් zigzag එකකින් simple zigzag එකකින් යනවා නම් fourth wave එක ඉවර වෙන්න පුළුවන් තැන තමයි මෙන්න මේ channel එකේ top line එක right ඉතින් මීට වඩා උඩට යන්න විදියක් නැහැ fourth wave එක right උඩරිම ගියොත් මේ හරියට යයි wave 1 එක overlap වුණත් ප්‍රශ්නයක් නැහැ මොකද diagonal wave එකක් හින්දා right ඉතින් fourth wave එක යනවා නම් යන්න පුළුවන් උඩරිම මට්ටම මේකයි එහෙම නැත්නම් triangle එකක් මෙතන වෙන්න පුළුවන් right ලොකු consolidation එකක් වෙන්න පුළුවන් right ඊට පස්සේ අපි හිතමු fourth wave එක මෙතනට ගියා කියලා right ඔන්න ඊට පස්සේ තමයි last dip එක last dip එක මෙන්න මේ dip එක මෙන්න මේ dip එක අපිට truncate වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ wave එකට වඩා එහෙම නැත්නම් මේ උඩට ගිහලා පල්ලෙහාට ඇවිල්ලා හැදෙන wave එකට වඩා පල්ලෙහාට නොයා ඉන්න පුළුවන්. ඒ කියන්නේ equal loss මට්ටමේ ඉවර වෙන්න පුළුවන්. ඔන්න ඔහොම. right. මෙන්න මේ හරිය වගේ ඉවර වෙන්න පුළුවන්. ඒ ඉවර වෙන්නේ අපේ truncation වුණ fifth එක. එහෙම නැත්නම් 25th වලට වගේ ඇවිල්ලා යන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ හරියට මේ channel එක right මේ working channel එකක් ඔයගොල්ලන්ට තියෙන්නේ කොහෙන් අපි මේවා කරත් working channel එකක් තියෙන්නේ right ඉතින් ඒකින්ද මේක මම හිතනවා ගොඩක් වෙලාවට මේකේ ආපහු වදින්න එයි කියලා right ආපහු වදින්න එයි කියලා ඉතින් එතකොට මේක තමයි 20 අපේ 20 වගේ සීමාව තමයි 20 එහෙම නැත්නම් 20k වගේ සීමාව තමයි ඕක ඉවර වෙන්න තියෙන්නේ right ඉතින් ඒකින්ද දැන් සම්පූර්ණ සිනාරියෝ එක ඔයගොල්ලන්ට පේන සිනාරියෝ එකේ විදියට wave count එකේ විදියට up වීම සහ down වීම මේ අවස්ථාවේදී සිදු වෙනවා right ඉතින් ඒකින්ද අපි බලමු මෙන්න මෙතනට ගියාට පස්සේ අපි මෙන්න මෙතනට wave එක එයිද කියලා right ඉතින් වෙන්න හොන වෙන්න පුළුවන් ඔයගොල්ලෝ දන්නවා අනිවාර්යයෙන්ම දැන් wave count fib level local resistance හැමදේම අපි දීලා තියෙනවා සහ අපේ මෙච්චර කාලයකට දුන්නු analyze අපේ වාසනාව හෝ වේවා හැකියාව හෝ වේවා වැඩ කරලා තියෙනවා right ඉතින් ඒකින්ද අපි බලමු මේකත් play out වේද කියලා ඉතින් දිගින් දිගටම කතා කරන්න තියෙන්නේ මට මේ සිනාරියෝ එක විතරයි දැනට ඉතින් ඒ ඇරෙන්න කතා කරන්න දෙයක් නැහැ lower time frame වල scenarios ඉතින් ඒ වෙලාවට හැදෙන විදිය අනුව තමයි කතා කරන්න වෙන්නේ දැනට නම් මේ සිනාරියෝ එක විතරයි තියෙන්නේ එක්ක fourth එක මෙතන ඉවරයි එහෙම නැත්නම් අපේ ABC formation එක තමයි මෙතනට යන්නේ right ඉතින් කොහොම වුණත් right මේ දෙකෙන් කොයි එක play out වුණත් අනිවාර්යයෙන්ම තව එක wave එකක් පල්ලෙහාට තියෙනවාමයි right ඊට පස්සේ මේක හොඳ relief rally එකක් වෙයි altcoin වලට මෙන්න මේ major third එකේ ඉඳලා fourth wave එකට යන wave එක මොකද ඒගොල්ලෝ උඩට යයි පල්ලෙහාට එන්න මෙන්න මේ wave එක පල්ලෙහාට එන්න පුළුවන් මට්ටමට ඉඩ හදා ගන්න නම් altcoin ටික අනිවාර්යයෙන්ම මෙතන ඉඳලා මෙතනට හොඳ relief rally එකක් යන්න ඕනේ right හොඳ relief rally එකක් යන්න ඕනේ අඩුම ගානේ දැන් පවතින dip දැන් මෙතනදී පවතින dip එකේ ඉඳලා right මෙතනදී පවතින dip එකේ ඉඳලා 60ක් 70ක්වත්
උස්ස ගන්න ඕනි මේ ඩිප් එකට සැරසෙන්න නම් altcoin right altcoin මේ ඩිප් එකට සැරසෙන්න නම් මෙතනදී සෑහෙන උස්ස ගන්න ඕනි right ඉතින් ඒකින්ද දැනට අපිට කතා කරන්න තියෙන එච්චරයි ඉතින් ලස්සනට ප්ලේ අවුට් වෙනවා සිනාරියෝස් ටික ඉතින් අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා right ඉතින් හැමෝටම ආරාධනා කරනවා අපේ පබ්ලික් channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඒක 100% free ඒ වගේම අපි ඒ වෙලාවල් වලට අපි ඇනලයිස් එහෙම දෙනවා ෆේක් අවුට් වෙන අවස්ථාවලදී අපි කියනවා ඉතින් මෙන්න මේ ඒ වගේ අවස්ථාවක් මම කිව්වේ head and shoulder මේ වේව් එක ෆෝම් වෙන්නත් කලින් මම කිව්වේ මේ ගොඩක් වෙලාට head and shoulder එකක් හැදෙයි කියලා ඔන්න ඒ වේව් එක ෆෝම් වෙලා තියෙනවා ඉතින් මම කිව්වේ මෙතනදී මම මොකද්ද කියලා තියෙන්නේ fake head and shoulder එකක් හැදිලා උඩට යයි කියලා ඉතින් head and shoulder එක මෙතනට ආවා ඊට පස්සේ මෙතනට ආවා ඊට පස්සේ උඩට ගියා right ඉතින් ඒ වගේ තමයි අපි fake head and shoulder එක අපි predict කරේ ඉතින් මෙතනදී අපි පොඩ්ඩක් හිර වුණා ඒකත් මම දාලා තියෙනවා මේ වෙනකන් හැම එකක්ම අපි predict කරා නමුත් මේ overlap sequence හරිම භයානකයි ඉතින් මෙතනදී අපි ටිකක් හිර වුණා ඉතින් overlap overall scenarios ඔක්කොම වැඩ කරා හරියටම අපි predict කරපු විදියට right ඉතින් අපි බලමු මේකත් ඒ විදියට අපි predict කරන්න අපි දැනටම predict කරලා තියෙනවා 34k වගේ මේක touch කරලා පල්ලෙහාට එයි කියලා. ඉතින් මේකත් අපි හරියයිද කියලා බලමු. ඉතින් එකක් හරි ගියා කියලා අනිත් එක හරියනවා කියන්න බෑ අපිට. ඉතින් මෙතෙක් කල් හැබැයි දුන්න හැම ඇනලයිස් එකක් වගේම හරි ගියා. ඉතින් කොයි එක වුණත් අනිවාර්යෙන්ම තව එක වේව් එකක් පල්ලෙහාට තියෙනවා මේ රිලීෆ් රැලි එක යන්න කලින් right ඉතින් ඒකින්ද අපි බලාගෙන ඉමු අපි අප්ඩේට් කරනවා හැම සිනාරියෝ එකක්ම ඒ වෙලාවට ඊළඟ වීඩියෝ එක ලබන සතියේ වීඩියෝ හම්බෙනකම් අපි සේෆ් ට්‍රේඩ් කරමු right හැමෝටම බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා හිටියට